හෙලෝ ළමයි, හෙලෝ හෙලෝ හෙලෝ. අඩුම අඩු වියදමකින් ගෙදර තියෙන දේවල් වලින් ස්ක්‍රබ් එකක් හදාගන්න කැමතිද? එහෙනම් ඉතින් මේ වීඩියෝ එක ඔයාට. මුලින්ම අපිට මේකට ඕන වෙනවා කෝපි කුඩු ටිකක්, ඊට පස්සේ කස්තුරි කහ ටිකක්, ඊට පස්සේ ඕන වෙන්නේ කෝමාරිකා. ඔයාලගේ ගෙදර පැලයක් තියෙනවා නම් ඒකෙන් කෝමාරිකා ගන්න. එහෙම නැත්නම් ඉතින් ඇලෝවෙරා ජෙල් ටිකක් වුණත් කමක් නෑ ගන්න. දැන් ළමයි අපේ කෝපි ටිකයි කෝමාරිකා ටිකයි කස්තුරි කහ ටිකයි මේ විදිහට හොඳට මික්ස් කරගන්න. හැබැයි මේකට වතුර දාලා නම් මික්ස් කරගන්න එපා. කෝමාරිකා වලින්ම මේක කොහොම හරි මික්ස් කරගන්න. දැන් තියෙන ඔයාලගේ මූණ හොඳට වොෂ් කරගන්න. මම නම් සෙරාවී එකේ ක්ලෙන්සර් එක තමයි යූස් කරන්නේ. ඔයාලා ගාව තියෙන ඕනම ෆේස් වොෂ් එකකින් හොඳට මූණ හොඳට වොෂ් කරගන්න. ඊට පස්සේ පේනවා නේද මෙන්න මේ විදිහට ඔයාලගේ පේස්ට් එක හැදෙන්න ඕන. දැන් තියෙන අපිට මේක මූණට ඇප්ලයි කරගන්න. ඔයාලා ගාව බ්‍රෂ් එකක් තියෙනවා නම් එහෙම, නැත්තම් ඔයාලට කම්ෆර්ටබල් විදිහකට ඔයාලගේ මූණේ මේක හොඳට ඇප්ලයි කරගන්න. මම නම් ඉතින් ඉතුරු වෙන ටික මේ විදිහට අත් දෙකෙත් ගා ගන්නවා. මේ ස්ක්‍රබ් එක ළමයි මූණට විතරක් නෙමෙයි ඔයාලට බොඩි එකටත් මේක යූස් කරන්න පුළුවන්. මේ විදිහට මුළු මූණේම මේක ඇප්ලයි කරගෙන විනාඩි 5ක් 10ක් වගේ ඉන්න. ඒ හොඳටම ඇති. ඊට පස්සේ අපි දැන් මේක චුට්ටක් මෙහෙම අයින් කරලා බලමු කොහොමද මේක ප්‍රතිඵල කියලා. පේනව නේද මගේ මූණට ඇවිල්ලා තියෙන ග්ලෝ එක. අපිට මේ වෙලාවේ මේකේ ප්‍රතිඵල බලා ගන්න පුළුවන්. එහෙනම් ගොඩාක් සල්ලි වියදම් කරලා ෂොප් වලින් ගන්න ස්ක්‍රබ් වලට වඩා මේ ස්ක්‍රබ් එක ඇප්ලයි කරලා බලන්න ඔයාලට මාරම ලොකු රිසල්ට් එකක් ලැබෙයි. එහෙනම් ළමයි අදට මම ගිහිල්ලා එන්නම්. ආයෙත් හම්බෙමු. බයි බයි.